ලංකා සංගීත චිකිත්සක සංගමය. සංගීතයෙන් මනස සුවපත් කරන්නට වෙරදරන සංගීත චිකිත්සකවරුන් ඒකරාශී වන දේශයේ මහගෙදර ලංකා සංගීත චිකිත්සක සංගමය. හෙළ දේශයේ අතීත මුතුන් මිත්තන්ගේ ගුරු හරුකම් ලබමින් ඒ උරුමකම් තුළින් යුග ගණනාවකට ඉහත අපි මානවත්ව ඇරඹී රිද්මයෙන් මනස සුවපත් කරන සංගීතයේ ඒ මහා ප්‍රෞಢ ඉතිහාසය ඔබට මතකද? කාලයේ වැලිතලාවෙන් වැසී ගිය ඒ අසිරිමත් උරුමයට නැවත පණ දෙන්නට කාලය උදා වූ වග අප ඔබට අභිමානයෙන් මතක් කර සිටින්නෙමු. දිනය වර්ෂ 2023ක් වූ අගෝස්තු මස 27 වනදා. ස්ථානය ඓතිහාසික හලාවත පුරවරය. ශ්‍රී ලාංකේය සංගීත චිකිත්සාවේ නව පරිච්ඡේදයක් සනිටුහන් කරමින් ගරු WM Tharusha Dewmith මහතාගේ උදාර සංකල්පයකට අනුව ඒ මහා පුණ්‍ය කර්මයට අඩිතාලම වැටුණා. එදා හලාවතින් දැල්වූ ඒ කුඩා පහන් සිල අද වන විට මුළු මහත් දිවයිනම පුරා ආලෝකය පතුරවන මහා ප්‍රදීපයක් බවට පත්ව හමාරයි. රට පුරා විසිර සිටින හැකියාවෙන් පිරි තරුණ තරුණියන් දහස් ගණනක් මේ උදාර වූ ජාතික කර්තව්‍ය වටා අත්වැල් බැඳගත්තේ එකම එක අරමුණක් වෙනුවෙන්. ඒ සංගීතයේ රිද්මය තුළින් පීඩාවට පත් මිනිස් මනස නිවා සැනසීමයි. ආතතියෙන් පිරුණු මනසකට සුවය ලබා දී ඒ තුළින් විනයවත් යහපත් දේශයක් ගොඩනැගීමයි. මේ සිලෝන් මියුසික් තෙරපි ඇසෝසියේෂන්.